අද අපි හදන්න යන්නේ mystery build එකක්. ඔයසාදරින් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං බිල්ඩ් වීඩියෝ එකකට. ඉතින් මේ බිල්ඩ් වීඩියෝ එක මම හිතන්නේ අපි හැමෝටම ටිකක් හදවත ළඟින් යන බිල්ඩ් එකක් කියලා කියන්න පුළුවන්. මයුරගේ බිල්ඩ් එක අවුරුදු 18ක් බලාගෙන ඉඳලා 2005 එයා දැකපු හීනයක් තමයි මේ හැබෑ කරගන්නේ. ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 130ක් දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාලට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google ප්‍රොෆයිල් එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් ලොග් වෙන්න. ඉතින් මේ බිල්ඩ් එක ගැන කතාව මේක මම සම්පූර්ණයෙන් කියවන්න යන්නේ නැහැ. හැබැයි අපි හැමෝම යම්කිසි විදිහකට බිල්ඩ් එකක් PC එකක් අපේ ඩ්‍රීම් එක අපේ හීනයට යන තැනට යද්දි මයුර වගේ නේද කියලා මට හිතුණා. විශේෂයෙන්ම මගේ පළවෙනි PC එක තාත්තා හදලා දෙද්දි මේ වගේම ෆීලිං එකක් ආවා කියලා කියන්න පුළුවන්. ඉතින් මෙතනදී මයුර පොඩි විස්තරයක් කියලා තියෙනවා. අපි පොඩි වෙලාවක් අරගෙන ආවමු. ඉතින් PC එකකට ආසාව ආවේ පොඩි කාලේ ජූනියර් කම්පියුටර් කෝස් එකකට පොඩි ස්කෝලර්ෂිප් එකක් හම්බෙලා ඒකට ගියාම 3 වසරේදී 2005. ඉතින් ඒ කාලේ දැකපු හීනයක් තමයි Tamanටම කියලා PC එකක් බිල්ඩ් කරගන්න එක. අවුරුදු 18කට පස්සේ තමයි ඒක ඔන්න හැබෑ කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් 2010 දී 8 වසරේදී එයා try කරලා තියෙනවා PC එකක් හදන්න. කේසින් එක power supply මේ දේවල් ගත්තලු වෙනාට ඒවා හරි ගියේ නැහැ කියලා තියෙනවා. ඊට පස්සේ A level කරලා multimedia ඉගෙන ගත්තා. 2019 ඉඳලා pcguidelk channel එක බැලුවා. මේ වගේ දේවල් කියලා තියෙනවා. parts ටික එයා අරගෙන තමයි එකතු කරලා මේ එවලා තියෙන්නේ. ඉතින් මම දන්නේ නැහැ මයුර ගත්තේ මොනවද කියලා. මයුර මාත් එක්ක කතා කරා. නමුත් වැඩි මතකයක් නැහැ. මොකද සෑහෙන කාලයක් ඉඳලා එයා එකතු කරපු දේවල් මේ හැම දෙයක් එක්කම අපි බලමු මොනවද මේ තියෙන්නේ කියලා. ඒ වගේම මයුර හැම දෙයක්ම බලලා එයාගේ කෝග බ්‍රෑන්ඩ් එකේ කේසින් එකක් අරගෙන තිබ්බා. මේක ඇතුලේ තියෙන්නේ එයා එකතු කරපු දේවල් අවුරුදු මං හිතන්නේ එකක් දෙකක් අවුරුද්දක් වගේ කාලයක් ඇතුළත. ඉතින් මේ බිල්ඩ් එක මටත් ටිකක් විශේෂයි. ඔයගොල්ලන්ට මේ විදිහට මේ අත්දැකීම අරගෙන එන්න හිතුවා. මොකද කෙනෙක්ගේ හීනයක් මටත් මේ වගේ හීනයක් තිබ්බා. ඔයගොල්ලන්ටත් හීන ඇති PC එකක් හදා ගන්නවා කියලා. නමුත් ළඟ පේන මානකේ හීනේ හැබෑ වෙනවා කියලා සමහර විට දන්නේ නැතුව ඇති. ඉතින් ඒ වගේ කට්ටියට මම කියන්නේ හීනයක් තියෙනවා නම් ඒකට යන්න ඕගොල්ලන්ට ඒ හීනේ දකින්න කට්ටිය එකතු වෙයි. ඉතින් මේක වෙනස්ම බිල්ඩ් එකක් PC guide එකෙන් අරගෙන එන මයුර හැම දෙයක්ම පැක් කරලා මට ඒවලා තියෙනවා. මම හිතන්නේ පළවෙනි දේ මදර්බෝඩ් එක. ඉතින් එයා අරගෙන හැම දෙයක්ම පැක් කරලා පරිස්සමෙන් තියාගෙන තියෙනවා. ඉතින් අපි බලමු මයුරගේ මදර්බෝඩ් එක ROG Strix B550F මදර්බෝඩ් එක. ඉතින් මේක තමයි එයා පාවිච්චි කරන්න යන්නේ AMD Ryzen build එකක්. ඒ වගේම හැම දෙයක්ම මෙතනදී වෙනම පැක් කරලා ඉවලා තියෙනවා. ඉතින් අපි බලමු මොකද්ද මේ කියලා. Right. Deep Cool LE300 120 cool එකක්, liquid cool එකක් මයුර තෝරගෙන තියෙන්නේ. Deep Cool brand එක ලංකාවට අලුතෙන් ආවේ. ලෝකයේ තියෙන හොඳම brand එකක්. මම හිතන්නේ හරියටම රිසර්ච් එක කරලා දේවල් ටික අරන් තියෙනවා. 120 එකක්. අපි බලමු process එක මොකක්ද කියලා. ඉතින් මේ build එකේදී මම දන්නේ නැහැ මේ ඇතුලේ තියෙන දේවල් මොනවද කියලා. ඒක මටත් පොඩි දෙයක් කියලා කියන්න පුළුවන්. පොඩි වෙනස්ම අත්දැකීමක්. ඉතින් process එක 3600 Ryzen. ගොඩක් හොඳ process එකක් 6 core 12 thread. ඒ වගේම ගන්න 65 watt power එකට ඉතාමත් හොඳ වැඩ කොටසක් කරගන්න පුළුවන් heavy duty process එකක් කියලා කියන්න පුළුවන්. 120 cool එකක්, liquid cool එකක් තියෙන්නේ. ඉතින් මයුර හොඳම විදිහට homework එක කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. motherboard එකට ටිකක් වැඩියෙන් වේදම් කරලාද කියලා හිතනවා. නමුත් අවුරුදු 18ක් හීන දකිද්දි මම හිතන්නේ හොඳම දේවල් එයා කොහොම හරි අරගෙන තියෙනවා. ඉතින් වැදගත්ම දේ තමයි මයුරට මෙතනදී රුපියල් ලක්ෂ 2කට කිට්ටු ප්‍රමාණයක් ඉතුරු කරගන්න පුළුවන් වුණා කියලා කිව්ව. විශේෂයෙන්ම graphic card වගේ දේවල් අඩු වෙනකන් එයා හිටපු නිසා මේ අවුරුද්ද තමයි අන්තිම purchase එක කරේ. ඒ වගේම අපිට තියෙනවා DDR4 8GB sticks දෙකක් T-Force
ඉතින් T-Force Delta ඊටමත් හොඳ RAM heat sink මේ හැම දෙයක් එක්කම 16GB RAM එකක් අපිට තියෙන්නේ. අපිට තියෙනවා 512 Adlink SSD එකක්. මෙතනදී සාමාන්‍යයෙන් දැනට ඔයගොල්ලෝ PC එකක් හදනවා නම් Adlink වගේ බ්‍රෑන්ඩ් එකක් හොඳටම ප්‍රමාණවත් ඔයගොල්ලන්ට මෙතනදී Samsung වගේ බ්‍රෑන්ඩ් එකකට යන්න අවශ්‍ය. එහෙම නැත්නම් සාමාන්‍ය NVMe එකක් hard එකට වඩා ඔයාට සෑහෙනම ප්‍රමාණවත් ඔයාගේ සිස්ටම් එක responsive විදිහට වැඩ කරන්න. ඒ වගේම හිතුවා වගේම 2TB hard drive එකක් පාවිච්චි කරනවා. ඉතින් මම කියන දෙයක් තමයි ඔයගොල්ලෝ hard drive එකකට මුදල් වියදම් කරනවා නම් 1TB එකක් ඉස්සර 8000 ගාණක් තිබ්බ මම හිතන්නේ. දැන් මේක 16ක් වගේ වෙලා තියෙනවා. ඒ වගේම 2TB එකකට ගියොත් 22ක් වගේ වෙද්දි 2TB එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයා 16 ගානේ 32ක් වියදම් කරලා පස්සේ කාලෙක hard drive එක වැඩි කරගන්නවද එහෙම නැත්නම් 2TB එකකට යනවද කියන එක ඔයා තීරණය කරන්න. ඉතින් මේ දේවල් එක්ක අපි බලමු තව මොනවද තියෙන්නේ කියලා. මම හිතන්නේ මේ graphic card එක unboxing experience එක වෙනස්ම එකක් අද. ඉතින් මයුර කියපු දෙයක් තමයි යාට used graphic card එකක් ගන්න පුළුවන් වුණා කියලා. හොඳ ගානකට. ඉතින් මේ තියෙන්නේ එයාගේ graphic card එක 1660 Ti GTX 1660 Ti Asus TUF graphic card එකක් with warranty යාට ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඇති වැඩේ වෙනවා නම් second hand කියන එක ප්‍රශ්නයක් නැහැ. නමුත් මම හැම වෙලේම කියන දේ තමයි වාදයක් මිලදී ගatti රුපියල් 30000ක් 40000ක් වෙන්න පුළුවන්. හොඳ warranty එකක් එක්ක second hand උනත් company warranty එකක් shop එකේ warranty එකක් තියෙනවා නම් ඒ විදිහට ගන්න කියලා. ඉතින් ඔන්න 1660 Ti graphic card එකක් Asus TUF used එකක් තමයි මෙතනදී පාවිච්චි වෙන්නේ. ඉතින් used පාවිච්චි කරන එක ප්‍රශ්නයක් නැහැ. එකම දේ මාස 6ක්වත් warranty එකක් තියෙන්න ඕනේ. නැත්නම් ඔයා ඒ ගෙවන මුදල සම්පූර්ණයෙන්ම අපතේ යamak වෙන්න පුළුවන්. electronics කියලා කියන්නේ අවුරුදු 5ක් 6ක් එක දිගට වැඩ කරන්නත් පුළුවන්. සමහර විට හෙට පිච්චිලා යන්නත් පුළුවන්. නැත්නම් fail වෙන්නත් පුළුවන්. ඒ නිසා දේ තියෙන නිසා මෙතනදී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න අවශ්‍යයි. ඒ වගේම අපිට තියෙනවා ARGB මම හිතන්නේ fan kit එකක්. ඔව් fans 3ක kit එකක් තියෙනවා. කේසින් එකට අපි බලමු දාන්න පුළුවන්ද කියලා controllers හැම දෙයක් එක්කම. ඉතින් මම හිතන්නේ අපේ කේසින් එකෙත් දේවල් ටිකක් තියෙනවා. power supply එක. right. ඉතින් මේ දේවල් එක්ක power supply එක වෙන්නේ ROG Strix 550 watt power supply එකක් 80+ gold තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳයි මේ දවස්වල gold එකකට යන එක. මොකද efficiency එක වැඩි වෙන්න ඕනේ. ඉතින් මේ දේවල් ටික තමයි Mayuraගේ build එකේ තියෙන්නේ. අපිට මම හිතන්නේ AMD build එකක් 3600 ඒ වගේම හැම දෙයක්ම balance 240 360 coolers නෙවෙයි. නමුත් liquid cool එකක් deep cool brand එකකින් මේ හැම දෙයක්ම තියෙනවා. අපි යමු PC build එකට ගිහිල්ලා අපි බලමු performance කොහොමද කියලා. right ඉතින් අපි සිස්ටම් එක boot up කරලා තියෙන්නේ. BIOS වලට ආවට පස්සේ ඔයගොල්ලෝ දන්නවා පළවෙනියටම අපි කරන්න අවශ්‍ය දේ තමයි BIOS update කිරීම basic input output system එක. ඉතින් මෙතනදී අපි බැලුවොත් අපේ version එක 2006 ඒ වගේම build date එක මේක 2021. ඉතින්
එක්ක Mayura මේක අරගෙන සෑහෙන කාලයක් තියාගෙන ඉඳලා තියෙනවා. නැත්නම් මේක පරණ ස්ටොක් එකක් 2021. දැන් අපි ඉන්නේ 2023. ඉතින් 2021 3 මාසේ 19 රිලීස් වෙච්ච BIOS එකක් තමයි තියෙන්නේ. ඉතින් මේක අපි අප්ග්‍රේඩ් කරගන්න යන්නේ. BIOS version එක අප්ඩේට් කරගන්න යන්නේ මෙතනින් ඉදිරියට. ඉතින් මේක කරන්න ලේසි. අපි යන්න අවශ්‍යයි Asus motherboard එකක නම් tool කියන එකට. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේ screen එකේ නම් ඉන්නේ සාමාන්‍යයෙන් F7 key එකෙන් ඔයගොල්ලන්ට advanced view එකට එන්න පුළුවන්. එතනින් tool කියන එකට ගිහිල්ලා Asus EC flash utility එක යටතේ BIOS folder එකේ මම මේක save කරගෙන තියෙනවා. ඉතින් මේක මම අප්ඩේට් කරන්න යන්නේ. අපි බලමු 2023 BIOS file එකකට තමයි අපි යන්නේ. ඉතින් version එක 2006 ඉඳලා 2021 version එකක ඉඳලා අපි මෙතනදී 2023 3002 කියන version එකට යනවා. right ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි build එක සම්පූර්ණයෙන්ම ඉවර කරලා තියෙන මේ වෙනකොට Windows install කරලා මේ හැම දෙයක් එක්කම. ඉතින් මෙතනදී දේවල් කීපයක් තියෙනවා කතා කරන්න. පළවෙනි දේ තමයි අපිට බලා ගන්න පුළුවන් අපේ deep cool liquid cool එක තියෙනවා. ඉතින් සාමාන්‍ය liquid cool එකක් වැඩ කරන්නේ CPU එකෙන්. මෙතන තියෙන block එකෙන් අපිට සාමාන්‍ය radiator එකකට liquid එකක් transfer වෙනවා. මෙතනදී heat transfer එක හරහා fan එකකින් radiator එක යටතේ මේ liquid එක cool කිරීම හරහා තමයි මේක සාමාන්‍ය වාහනයක වැඩ කරන mechanism එකමයි තියෙන්නේ. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ සාමාන්‍යයෙන් හොඳ air flow එකක් casing එකට හොඳ air flow එකක් තියෙනවා නම් එතනදී මේ cooling එක හොඳට සිද්ධ කරන්න පුළුවන්. ඉතින් මේ casing එකේ අපිට air එක එළියට blow කරන කොටස් තුනක් තියෙනවා. එකක් තමයි මේ තියෙන liquid cool එකේ fan එක. ඒ වගේම graphic card එක GPU එක විසිනුත් මේ තියෙන bracket දෙකක ඩිසයින් එකත් එක්ක එළියට බ්ලෝ කරනවා. ඒ වගේම ඇතුළටත් මෙතනින් හුලං ටිකක් එනවා. මේ දේවල් එක්ක අපේ පල්ලෙහා තියෙන power supply එක හරහත් එළියට යනවා. නමුත් ඒකට වෙනම intake එකක් පල්ලෙහෙන් තියෙනවා. ඉතින් මෙතනදී Mayura ගත්ත casing එකේ Cougar casing එක. Cougar Dark Bladder X5 RGB casing එකේ fans තුනක් තියෙනවා. මේ fans තුන මෙතන තියෙන ඉස්සරහෙන් තියෙන dust filter එකත් එක්ක තමයි වැඩ කරන්නේ. ඉතින් එතනදී හොඳ air flow එකක් casing එකට එනවා. ඒ වගේම Mayura තව fans තුනක් අරගෙන තිබ්බා ARGB kit එකක්. ඉතින් මේකත් මම උඩින් දාලා තියෙනවා. මෙතනදී අපිට air flow එක casing එක ඇතුළට fan තුනකින් එද්දී exhaust විදියට එළියට fan තුනක් දැම්මොත් එතනදී මේ තියෙන සම්පූර්ණ අපි හිතමු වතුර පිරෙනවා කියලා මේක සම්පූර්ණයෙන්ම උඩට අයින් වෙනවා. ඉතින් මෙතනදී අපිට උඩිනුත් dust filter එකක් තියෙනවා. ඉතින් මේ දේවල් එක අපි දැන් ටෙස්ට් කරන්න යන්නේ මේ වැඩි air flow එකක් ආවට පස්සේ මේක casing එකේ cooling වලට ප්‍රශ්නයක් වෙයිද කියලා අපි මෙතන සම්පූර්ණ casing එක වහලා සාමාන්‍ය වැඩ කරන විදිහටම අපි බලමු ටෙස්ට් ටික කරලා මොන විදිහටද temps අපිට තියෙන්නේ කියලා. ඉතින් සමහර විට bad air flow එකක් නිසා fan වැඩියෙන් දාලත් අපිට cooling අවුල් යන්න පුළුවන්. cooling එක හරියට වෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද ගොඩක් හුලං මෙතනට ආවට පස්සේ එළියට යා ගන්න බැරි නම් එතනදී රත් වීමක් සිද්ධ වෙන නිසා. Mayurage PC එකේ Ryzen 3600 ඔයගලන්ට බලා ගන්න පුළුවන් temp එක දැනට සෙල්සියස් අංශක 42ක්. සාමාන්‍යයෙන් idle temp එක සෙල්සියස් අංශක 40ක් 35ක් 40ක් අතර තියෙනවා. ඒ වගේම max විදිහට අපිට බලා ගන්න පුළුවන් 60ක් ගිහින් තියෙනවා. ඉතින් මේ දේවල් එක්ක අපි බලමු blend stress test එක හරහා CPU එක 100%ක් අපි stress කරාම කොච්චර තැනකට යයිද කියලා. මේ වෙනකොට watt 26ක් තමයි system එක පාවිච්චි කරන්නේ. ඉතින් අපි stress test එක දාපු ගමන් මෙතනදී
CPU එකේ ටෙම්ප් එක සෙල්සියස් අංශක 70 වෙනකන් යනවා. වොට් 65ක් කියන TDP එක සම්පූර්ණයෙන්ම CPU එකේ තියෙන කොටස් හැම එකක්ම වොට් 90කට ආසන්න ප්‍රමාණයක් පාවිච්චි කරනවා. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් සෙල්සියස් අංශක 75ක් වගේ උපරිමයක් අතරතුර තමයි CPU එක 100%ක් මේ workload එක handle කරන්නේ. ඉතින් 3600 CPU එකක් ඒ වගේම අපි පාවිච්චි කරන deep cool liquid cool එකත් එක්ක ඊටමත් හොඳ temp එකක් කියලා කියන්න පුළුවන් CPU එක 100%ක් cores 6ම වැඩ කරද්දී විනාඩි 4යි තප්පර 12ක් තප්පර 13ක් තමයි මෙතනදි ගත වෙන්නේ. ඒ වගේම මේ වෙනකොට අපිට බලා ගන්න පුළුවන් අපේ CPU temp එක කෙලින්ම කෝස් වල 40 ගණන් වලට අඩු වෙගෙන යනවා. 57යි 55යි මේ විදිහට අඩු වෙනවා. ඒ වගේම power consumption එක watt 27කට නැවතත් අඩු වෙලා තියෙනවා. ඉතින් cooling අතින් ගත්තොත් අපේ air flow එක මේ හැම දෙයක් එක්කම සාමාන්‍ය විදිහටම වැඩ කරනවා කියලා අපිට කියන්න පුළුවන්. මම මයුර නිලුපුල් මේ තියෙන්නේ මගේ අවුරුදු ගානක හීනය. මේක පුංචි කාලේ ඉඳන් දැකපු හීනයක්. ඒ ලෙවල් ඉවර වෙලා මල්ටිමීඩියා ඉගෙන ගන්න කාලෙදි තමයි PC Guide channel එක හමු වුනේ. ඔහොම කාලේ ගිහිල්ලා පුළුවන් විදිහට පාර්ට්ස් ටික එකතු කරගෙන 2023 මාර්තු වෙද්දි තමයි සම්පූර්ණ කරගන්න පුළුවන් වුණේ සේරම. වැඩි වුණ මිලත් එක්ක බලද්දී අර ඉවසන් හිටපු කාලයයි අර පරණ ස්ටොක් වලින් ගන්න පුළුවන් මේක බලලා ලොකු ඉතිරියක් ලැබුණ ලක්ෂ 2කට වඩා ඒක වාසියක්. කීන තියෙන අයට කියන්න ඕන කීන අතාරින්න එපා. කවදා හරි කීනට යන්න පුළුවන්. ඒ කාලය ගැන සමහරක් අයට වොරි වෙන්නත් පුළුවන්, එහෙම නොවෙන්නත් පුළුවන්. උත්සාහ කරන්න. පුළුවන් විදියට උත්සාහ කරන්න. කාලය අඩු වේවි. ඉතින් ඉක්මනින් මේ කීනට යන්න උත්සාහ කරන්න. කවදා හරි ඔබට ජය ගන්න පුළුවන් වේවි. ඉතින් හැමෝටම